වටිනාකම කියලා මං බණ නවත්තන්න. ධර්මයේ රසයට සබ්බ රසං ධම්ම රසං ජිනාතිනි, ධර්ම රසයට එහා දෙයක් නෑ. ධර්ම රසයට ඒක රතියක් කොටගෙන කර්ණ රසායන ඉස්මතු වෙලා දැනුණහම ගල් ගුහාවක ලංකාවේ හාමුදුරු කෙනෙක් පාලියෙන් සතර සතිපට්ඨානය කියනකොට ගුහාවේ හිටපු වවුල්ලු 500ක් ඊළඟ ආත්මේ කොහෙද ඉපදුනේ? මිනිස්සු වෙලා. මොකේ රසයද? කියන එක තේරිලා නෑ. ධර්මයේ රසය. මොකක්ද දැනෙන්න ඕනේ? බණ අහනකොට සින්දුවක් අහනවා වගේ දහන්. ආ නෑ. ඔළුවේ තියෙනව නේද මොකද්ද? නොතේරුණා මේ අහන්නේ බණ. ඔය සිතුවිල්ල හරි වැදගත්. මනෝ පුබ්බංගමා ධම්මා. මනසයි ප්‍රමුඛ වෙන්න ඕනේ, මූලික වෙන්න ඕනේ. කවදාවත් වරදින එකක් නෑ. බුද්ධවත කරන්. කවදාවත් අකුසල සිතුවිලි පහළ වෙන එකක් නෑ. බුද්ධවත කරන්. කවදාවත් ජීවිතේ කිරි ඉතුරුවා වගේ හරියයි. ඒ නිසා හොඳ අපූර්වට සත්පුරුෂ විදිහට මේ කියපු විදිහට ජීවත් වෙන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය මේ අම්මලාට තාත්තලාට දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් සූවිසි අනන්ත බුදු ගුණයේ බලයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න..